Yeah, yeah, yeah. පාර පාර පාර. හටපත් වෙන්න දෙන්නෙම සොලෝ ද රීච්. අපි තිබ්බොත් තොපි ඇවිල්ලා ඉන්න තින් අප් වෙන්නේ දැන් රීච්. මං දෙන්නෙම කිස් දැන් සෙල්ලම හොල්ලන්නේ K-Town the bitch. හඬපත් වෙන්න දෙන්නෙම සොලෝ ද රීච්. අපි තිබ්බොත් තොපි ඇවිල්ලා ඉන්න තින් අප් වෙන්නේ දැන් රීච්. මං දෙන්නෙම කිස් දැන් සෙල්ලම හොල්ලන්නේ K-Town the bitch. I remember the rich මං ගැහුවෙම neat. My rap is the best sign way යන් දැන් bitch. I calling in the friend මත් cloud yeah the best. The function මේ town body K-Town li rest. මං පාරට බැස්සේ ඩෝ සීන් එක වැඩි. පොලිසි පනි වෙන්නේ ඩෝ ඩොමිසින්. ලොකේෂන් වැඩි හොයන්න බැරි පොඩි පොඩි ඇච්චෝ දැන් සෙල්ලමේ වැඩි. කැරකෙන්නේ රවුමට ඉඳගෙන කොටුවට අහගනින් හරියට දෙන්නේ මං අහරට කේසොන්ගේ පදමට පැද්දෙන්න ඇට වෙන්න කොල්ලෝ දැන් ඉඳ ගන්න පා වෙන්න පා වෙන්න. හීන මැව්වේ නෑ රට පටල ආවේ නෑ ඇද වෙන්න දෙන්න කොපිට කට වහගෙන හිටියේ නෑ. ඇම්ම ගැහුවේ පොඩි කාලෙම රැපට තම ආස පාට පාට ලෝකෙ අස්සේ ගෙවන දවස මට මාර. කිලෝවලි රැප ගහන ප්‍රස තම පහර පහර මුගේ වදම් පරහ පහර කඩන් යන්නේ නහර නහර. මේ පැත්තට වරෙන් මල්ලි පෙනක පහර පහර පාර පාර නෙවෙයි හුත්තෝ මේක පහර පහර. පාර් වෙන්න දෙන්නෙම සොල්ලෝ ද රීච්. අපි පොතේ තොපි ඇවිල්ලා ඉන්න තින් අප් වෙන්නේ දැන් රීච්. මං දෙන්නෙම කිස් දැන් සෙල්ලම හොල්ලන්නේ K-Town the bitch. මඩ පන් වෙන්න දෙන්නෙම සොල්ලෝ ද රීච්. අපි තිබ්බොත් ගිනි තොපි ඇවිල්ලා ඉන්න තින් අප් වෙන්නේ දැන් රීච්. මං දෙන්නෙම කිස් දැන් සෙල්ලම හොල්ලන්නේ K-Town the bitch. වන්නේ පොරවල් වරෙන් වට ගන්නෙ මෙහෙන් දවස ඉවර වෙන්න කලින් වද ගත්තේ බලෙන් වාසි නැත්තම් පකේ හිටියේ නෑ ලැහින් චුට්ටු පැත්තේ වඩන ගමන් යන්නේ පක්කු යන්නේ හුත්තෝ උඩින්. අදහස නම් පට්ට රයිම් තමා බොක හද ගාවට අද ටිකක් ගන්න හෙට අපි දෙන්නේ වදන් ට්‍රැක් යන්න අහල ඉවර නම් පාරෙන් ඉඳ ගන්න. මේක තමා ෆීස් ටයිම් රැපක් මගේම ගහන් අඩු පාඩු ඇති හදාගෙන පහර එල්ල කිරි කොල්ලන්ට සැපක් දෙන්නේ තවම කොල්ලෝ වරෙන් ළඟට ලොල්ලෝ පල්ල කොනට විසි වෙන්න දෙන්නේ ඇලට කර වෙන්න දෙන්නේ අගට යට වෙන්න දාන්නේ තදට කැලඟ යන්න රටක තොර දැන්නේ යන්න පවිට ඇල්ල පිල්ල දැම්ම යටට විප්පි බ්‍රිටි සැරට උඹල කැපුවේ දෝ චරිත. අල්පින්න වෙන්නේම සොලෝ ද රීච්. අපි බිබොදිනි තොපි ඇවිල්ලා ඉන්න තින් අප් වෙන්නේ දැන් රීච්. මං දෙන්නෙම කිස් දැන් සෙල්ලම හොල්ලන්නේ K-Town the bitch. අද දල් වෙන්නේ වෙන්නේම සොලෝ ද රීච්. අපි බිබොදිනි තොපි ඇවිල්ලා ඉන්න තින් අප් වෙන්නේ දැන් රීච්. මං දෙන්නෙම කිස් දැන් සෙල්ලම හොල්ලන්නේ K-Town the bitch.